හායි හැමෝටම ඕගොල්ලන් සතුටින් ඉන්නවා කියලා මං හිතනවා. Welcome to my YouTube channel. අද නම් චුට්ටක් බිසි දවසක්. කොරියර් සර්විස් එකට දෙන්න ඕන බඩු ටික ඔක්කොම හරියෙන් ටක් කාලා පැක් කරලා සර්විස් එකට දීලා ඉන්පස්සේ තමයි මම මගේ කුස්සියකට ගියේ. වැඩ වැඩි දවසට පොඩි කම්මැලිකමක් හිතෙනවා. ඒ කම්මැලිකම නිසාම අද නම් මම එකම එක ව්‍යාංජනයක් විතරයි හදන්නේ. මං ගාව තිබුණා ලේඩිස් ෆින්ගර් එකයි කරවල කෑල්ලයි. ඒ කරවල කෑල්ල දෙකම එකතු කරලා පොඩි ටෙම්පරාදුවක් කරමු කියලා හිතාගෙන කරුවා. ඒත් ඇත්තම කියනවා නම් මාරම රහයි. ඕගොල්ලන් දවසට හදලා බලන්නකෝ. මම ඒකට තක්කාලි ගෙඩියක් ගත්තා, මාළු මිරිස්, ලුණු, අනිත් එක රම්ප කරපිංච, මේ මොනවා කරවලද කියන මන් දන්නේ නැහැ. ඒ කරවල කැල්ලත් සුද්ධ කරලා තියාගත්තා. ඊට පස්සේ මම ලේඩිස් ෆින්ගර් එක හීනියට කපා ගත්තා. ඒක කපාගෙන ඔක්කොම පැත්තකට තියලා ඊට පස්සේ මම ටක් ගාලා බත් එක උයන්න ලෑස්ති කරගත්තා. බත් එක උයන්න ලෑස්ති කර අරන් රයිස් එකේ දාලා ඊට පස්සේ තමයි මම ව්‍යාංජනය උයන්න පටන් ගත්තේ. මුලින්ම මම තාච්චිය ලිපේ තියලා ගෑස් ස්ටව් එක ඔන් කරුවා. ඊට පස්සේ මම හොඳ පොල් තල් එක චුට්ටක් දාගත්තා. ඒක යාන්තම් හීට් වෙනකොට මම ක්‍රම්ප කරපිංචා අනිත් එක ඔනියන් ටික ඔක්කොම දාලා යාන්තම් ට්‍රාන්ස්පරන්ට් වෙනකම් මික්ස් කරගත්තා. දැන් මම මේකට මාළු මිරිස් කපාගත්ත මාළු මිරිස් එකතු කරුවා. ඒකත් යාන්තම් ට්‍රාන්ස්පරන්ට් වෙනකම් යාන්තම් පොඩි වෙලාවකින් පස්සේ තකාලි ගෙඩියක දැම්මා. තකාලි ගෙඩිය දාලා ඒකත් හොඳට මික්ස් කරගත්තා. දැන් මම මේකට කෑලි මිරිස් එකතු කරගත්තා. කෑලි මිරිස් එකතු කරලා ඉන්පස්සේ ඒකට ලුණුත් දැම්මා. ලුණු එක චුට්ටක් බලලා දාන්න ඕනේ. අයි දන්න අපි මේකට කරවලනේ දාන්නේ. ඒ නිසා ඒක චුට්ටක් බලලා දාගන්න ඕනේ. දැන් ඉන්පස්සේ මම හොඳට සෝදාගත්ත කරවල ටික ඒකත් දාලා පොඩි මික්ස් කිරීමක් කරුවා. දැන් නම් මේක හරි ගානට ඇවිත් තියෙනවා. දැන් වෙලාව තමයි දැන් ලේඩිස් ෆින්ගර් එක දාන්න ඕනේ. ලේඩිස් ෆින්ගර් එක දාලා හරියට ඒක භාගයක් විතර තමයි කුක් වෙන්න ඕනේ. ඒක ෆුල් එකට කුක් වුණොත් ඒක රහ නැහැ. භාගයක් විතර කුක් වෙන්න ඕනේ. ඊට පස්සේ අපි ලිඩ් එක වහලා ගෑස් ස්ටව් එක ඔෆ් කරන්න ඕනේ.
දැන් නම් වැඩේ හරි. උණු උණුවෙන් ටක් කාලා මම බිත්තරයක් තම්බගෙන කෑවා. හරිම රහයි. වීඩියෝ එක නැරඹුවාට බොහොම ස්තුතියි. දැන් නම් මං ගිහින් එන්නම්. ආයෙත් වෙනත් වීඩියෝ එකකින් හම්බ වෙමු. බයි.